යවන්න ඕනේ රාවයක් මුන් කඩු විකුණනවා කියලා. අර චාමරලාට කොහෙන්ද දන්නේ නෑ එච්චරට සල්ලි. කොහොමද හිටියේ මුන්? එදා වේලවත් කන්න බැරුව හිටියේ. දැන් ගෙවලුත් හදලා කාරුත් අරගෙන කුඩු විකුණනවද මන් දන්නේ නෑ. යවන්න ඕනේ රාවයක් මුන් කුඩු විකුණනවා කියලා. කරමු කෝල් එක. මේ උඹ කොහෙද? අර චාමරලා කුඩු විකුණනවද කොහෙද බං? ඔව් බං, මාර සල්ලියක් බං දැන් තියෙන්නේ. බලහන් රත්තරන් බඩු අරගෙන වාහන අරගෙන ගෙවල් හදලා. ඔව් බං. ඔත්තුවක්වත් දෙමුද? යකෝ අපිට නැති සල්ලි උන්ට තියෙනවනේ බං. ඒකනේ. ආ හා මං එන්නම්කෝ, අපි පොඩ්ඩක් කතා වෙමු ඕක ගැන. හරි බං, හරි හරි. ඔයාටත් ඕන තරම් කට්ටිය ඔහොම කියලා ඇති නේද? මනුස්සයෙක් දියුණු වෙද්දි ඊර්ෂ්‍යා කරන අය ඕන තරම් මේ ලෝකේ ඉන්නවා. හැබැයි මනුස්සයෙක් අනිවාර්යෙන් දවසක දියුණු වෙන්නම ඕන. හැබැයි ඒ මනුස්සයා දියුණු වෙන්න කාපු කට්ට දන්නේ එයා විතරයි. ඒක නිසා මනුස්සයෙක්ට කතාවක් හදන්න කලින් අනිවාර්යෙන් තව පාරක් හිතන්න. ඔයා දන්න එහෙම කතා හදන අය ඉන්නවා ඇති. ඔයාටත් මොකක් හරි එහෙම තියෙනවා නම් කතාව පහලින් කමෙන්ට් කරන් යන්න. තව කෙනෙක්ට මේ වීඩියෝ එක බලන්න ෂෙයා කරගෙනත් යන්න. ජය වේවා..